ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන ෆැබ්‍රික් එක ඩෙනිම් ෆැබ්‍රික් එක ඇවිල්ලා අවුන්ස 11. එතකොට විඩ්ත් එක තියෙනවා සෙන්ටිමීටර් 180ක්. එතකොට මේක තමයි බ්ලැක් එකක් තියෙන්නේ. මේක ඇවිල්ලා වොෂ් කරන්න කලින් එක මේක. ඇතුල් පැත්තත් බ්ලැක්, දෙපැත්තම කළු පාට තියෙන මේ බ්ලැක් එකෙන් තියෙන්නේ. ඔය විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මං ඔයාලට පෙන්නන්නම් වොෂ් එක දැම්මට පස්සේ කොහොමද තියෙන්නේ කියලා. මේ විදිහට වොෂ් එක දාලා අරගෙන තියෙනවා. දැන් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මේකේ තියෙන විස්තර ටික. මේ විදිහට තියෙන. එතකොට මේ විදිහට වොෂ් එක දාලා අරගෙන තියෙනවා. තව වොෂ් එකක් ඇවිල්ලා තියෙනවා මේ විදිහට. ඊට පස්සේ ලාස්ට් වොෂ් එක අරගෙන තියෙනවා මේ විදිහට. ඔය විදිහට ලස්සනට හොඳට තියෙනවා. ඔය විදිහට. බලන්න. ඔය විදිහට තමයි වොෂ් එක අරන් තියෙන්නේ. අවශ්‍ය කරන කෙනෙක් ඉන්නවා නම් මාව සම්බන්ධ කරලා වැඩි විස්තර දැනගන්න පුළුවන්.